බෞද්ධ රූපවාහිනී නාලිකාව ඔබ වෙත sannivedanaya කරන නිවන් මඟ 57 වන ධර්මදේශනාව මෙලෙස ආරම්භ කරන්නේ. අවසරයි අපේ හාමුදුරුවනේ. සාදු සාදු සාදු. මන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස් සුනන්තු සග්ග මොක්ඛදං සාදු සාදු. ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදංතා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදංතා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදංතා සාදු සාදු සාදු. නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස සාදු සාදු සාදු. සබ්බේ ධම්මානත්තාති යදා පඤ්ඤාය පස්සති අතනින් බින්දති දුක්ඛේ ඒසමග්ගෝ විසුද්ධියා. සාදු සාදු සාදු. සද්ධා බුද්ධ සම්පන්න පින්වත්නි, සම්මා සම්බුදුරජාණන් වහන්සේ දේශනා කරන්න යෙදුන උතුම් ධර්මයට අනුව අපේ ජීවිතය සකස් කරගන්නේ නැතුව අපේ චිත්තසංතානයෙන් ඒ උතුම් ධර්මය නැగిලා එන විදිහට අපේ චිත්තසංතානය සකස් කරගන්නේ නැතුව මේ ජීවිතය සාර්ථක කරගන්නවා, සංසාරික ජීවිතය සුවපත් කරගන්නවා, සියලු දුක් නැති කරගන්නවා කියන කාරණාව සිද්ධ වෙන්නේ නැහැ. නැ කවුරුත් අදිස්ථාන කරගන්න ඕනේ. අපි ධර්ම ශ්‍රවණය කරලා විතරක් මදි. ශ්‍රවණය කරපු ධර්මය ධාරණය කරගෙන තමන්ගේ තුලින් ඒ ධර්මය ගවේෂණය කරලා හොයලා මේ ජීවිතය සාර්ථක කරගෙන සසර ජීවිතය සුවපත් කරගෙන මමත් උතුම් නිවනින් සැනසෙනවා කියන අදිෂ්ඨානය ප්‍රාර්ථනාව ඇති කරගන්න ඕනේ. එවැනි උතුම් ධර්මයක් ගැන සාකච්ඡා කරන්න සූදානම් වෙන වෙලාවේ අපිට මහා විශාල මෙහෙයක් සිද්ධ කරන්නේ බෞද්ධ මාධ්‍ය ජාලය නිවන් මඟ කියන ධර්මදේශනා මාලාව ප්‍රායෝගිකත්වයට බල කරලා ශාස්ත්‍රීය ධර්ම කරුණු ඉගෙන ගන්නවා වගේම ඊටත් වඩා වැඩි අවධානයක් යොමු කරලා ප්‍රායෝගිකව අපි මේ ධර්මයේ භාවිතා කිරීමෙන් අපිට ලැබෙන ප්‍රතිඵල දැනගෙන ප්‍රායෝගික ජීවිතයට අපි කොහොමද මේ ධර්මය ළඟා කරගන්නේ කියන කාරණාව මූලික කරගන්ගෙන එවැනි ඉලක්කයකට බෞද්ධයා රැගෙන යාම අරමුණු කරගෙන තමයි මේ ධර්ම දේශනා මාලාව සංවිධානය කරන්න යෙදিলা තියෙන්නේ. ඉතින් අපේ වගකීම තමයි මාධ්‍ය ආයතනයේ බලාපොරොත්තු වෙන ආකාරයට අපි දෙපාර්ශ්වයෙන් මේ කාරණාව සිද්ධ වෙන්න ඕනේ. අද දවසේ 57 වෙනි ධර්ම දේශනාව මේ දේශනාවේදී අපි බලාපොරොත්තු වෙන්නේ අපේ ජීවිතයට අනාත්ම ලක්ෂණය එකතු කරගන්නේ කොහොමද, අනාත්ම සංඥාව එකතු කරගන්නේ කොහොමද කියලා සාකච්ඡා කරන්නයි, ඒ පිළිබඳ අවබෝධ කරගන්නයි. ඒක බොහොම වටින දෙයක්. ඇත්ත తත්වය අවබෝධ කරගත්තාම පින්නත්නි ආය අලුතෙන් මහන්සි වෙන්න දෙයක් එහෙම නැහැ. ඇත්ත අවබෝධ කරගත්තාම කෙලෙස් යටපත් කරන්න මහන්සි වෙන්න දෙයක් නැහැ. ආන් ඒක අපි ඉස්සෙල්ලාම තේරුම් ගන්න ඕනේ. අපි හරි අමාරුවෙන් හරි අපහසුවෙන් තමයි කෙලෙස් ධර්මයන් යටපත් කරගෙන මේ ජීවිතය ගෙවන්නේ. මොකද හොඳට දන්නවා කෙලෙස් ඉස්මතු වෙලා යම් යම් කාරණා සිද්ධ වුණොත් එහෙම මොකද වෙන්නේ කියලා නේද? අපායේ හිටන් යන්න සිද්ධ වෙන හින්දා, අපායේ උත්පත්ති ලබන්න පවා සිද්ධ වෙන හින්දා, ත්‍රිසංගත වෙන්න තියෙන ඉඩකඩක් තියෙන හින්දා අපි බොහොම අමාරුවෙන් තමන්ව පාලනය කරන් ඉන්නවා. අමාරුවෙන් පාලනය කරන්නේ නැතුව ඉබේම පාලනය වෙන මට්ටමකට පාලනය වෙන විදිහකට අපේ సంతාන සකස් වෙලා තියුණොත් අය අමාරුවෙන් කරන්න දෙයක් නැහැ. ඒකද විදර්ශනා අවබෝධය කියන්නේ අන්න එහෙම එකක්. විදර්ශකයාට නැවත කෙලෙස් නූපදින තත්ත්වයට පත් කරගැනීමේ අවශ්‍යතාවය තමයි තියෙන්නේ. ඉතින් මේ සඳහා ලොකු කැමැත්තක් ඉස්සෙල්ලා ඇති වෙන්න ඕනේ.
විදර්ශනා කරන්න ඕනේ කියලා විදර්ශනා කරනවා කියලා. මොකද්ද මේ? නේද? විදර්ශනා භාවනා කියලා අහලක් තියෙනවා. මොකද්ද මේ කියලා අපි හොයලා බලලා නැහැ. ඉතින් ඒකින්ද ඒ පිළිබඳවත් හොයලා බලලා අපි සූදානම් කරගමු කොයි විදිහකින් හරි අපේ මේ ජීවිතයට මේක එකතු කරගත්තාම සිද්ධ වෙන දේ මොකද්ද කියලා බලාගන්න ලොකු කැමැත්තක් ඇති කරගන්න ඕන විදර්ශනාව සඳහා. විදර්ශනාව ගැන අපි යම් ප්‍රමාණයක් නාම රූප પરම්පරාව ගැන සාකච්ඡා කරා. ඒ වගේම සතර කමඨහන ආනාපාන සතිය ආදී භාවනාවන් ගැන සාකච්ඡා කරා. ඉතින් ඒ ඔක්කොමත් එක්ක අද තමයි අපි බොහොම වටින කාරණාවක් සාකච්ඡා කරන්නේ. අපි මෛත්‍රී භාවනාව ගැන සාකච්ඡා කරා. මෛත්‍රී භාවනාව ගැන සාකච්ඡා කරන වෙලාවේ සහ ඒක ප්‍රායෝගික ජීවිතයට එකතු කරගත්ත අය. ඒ එකතු කරගත්ත අයට හොඳින්ම දැනෙනවා ඇති, තේරෙනවා ඇති මේ මෛත්‍රිය වර්ධනය කරගෙන වාසය කිරීමෙන් Tamanට තරහ පාලනය කරගන්න පුළුවන් බව. මෛත්‍රිය වර්ධනය කරගෙන වාසය කරන කෙනාට තරහ පාලනය වෙන බව හොඳටම දන්නවා ඇති. අපි හිතමුකෝ මොකක් රෝගයක් ගමුකෝ උදාහරණයකට. දැන් මොකක් හරි රෝගයකට බෙහෙතක් ගන්නවා. ඒ ලබා ගන්න බෙහෙත ගන්නකම් මේ රෝගය පාලනය වෙනවා කියලා හිතන්නකෝ. එහෙනම් හැමදාම මොකද කරන්න වෙන්නේ? බෙහෙත් නැවැත්තුවොත් ආයෙ ලෙඩේ තියෙනවා. එහෙනම් භාවනාව හුඟක් වෙලාවට තරහ පාලනය කරගන්න මෛත්‍රී භාවනාව භාවිතා වුණාට තරහ අහෝසි වෙන්නේ නැහැ මෛත්‍රී භාවනාව. හරිද? එතකොට ඒක පාලනය කරන දෙයක් විතරයි. ඉතින් හරිය වටිනවා පාලනය කරගන්න පුළුවන්. තරහ කියන්නේ රෝගයක් වගේ. ඒක මහා දරුණු රෝගයක් වගේ එකක්. හරි කරදරයි. එපා වෙනවා. මොකද එපා වෙන්නේ පාරේ යන්නවත් නැහැ. තරහ යන මිනිස්සු හරි කරදර ජීවිත ගත කරන්නේ. හරි අහිංසකයි අය. තරහ යන අය හරි අහිංසකයි කියලා දන්නවද? නැහැ. තරහ යන අය හරි අහිංසකයි. ඇයි? කරන්න දෙයක් නැහැ යාළුවට. හරි අමාරු ජීවිතේ. ඇයි අපි හිතන්නකෝ පාරේ යනවා කියලා වාහනයක වෙන වාහනයක් ඒ වාහනේ පැත්තට නරක විදිහට හරවලා ඉවර වෙලා නීති විරෝධී විදිහට ඉතින් යනවා යන්න. මම හැමදාම මතක් කරන්නේ මේ අර්ථයක් නැතුව දුක් විඳින අය තමයි තරහ යන අය. ඉතින් අරයා ගියා දැන් එයා ඉන්න තැනක් හොයන්නත් නැහැ කවුද කියලා දන්නෙත් නැහැ මෙයා මෙන්න මේක ඇතුළටලා පුපුරන්න පටන් අරන් නේද? නපුරු වචනත් කියනවා නේද නොඒකුත් දේවල්. අපරාධේ. තේරුමක් නැහැ. ඒකින්ද නමුත් අනුන්ගේ වැරදි වලට වැඩියෙන්ම විඳවන්නේ කවුද? තරහ යන කෙනා. අනුන්ගේ වැරදි වලට වැඩියෙන්ම විඳවන්නේ තරහ යන කෙනා. නේද? මේ මදිවට අනිත් අය කියන්නේ මොකද්ද? අරයා පොඩ්ඩක් ගත්තාම පුපුරනවා කියලා. නේද? ඉතින් පුපුරනවා තමයි. පුපුරනකොට රිදෙනවා. ඉතින් තනියම පුපුර ඉන්න හරි අපහසුවෙන් ජීවත් වෙන කර කියා ගන්න දෙයක් නැහැ. ඉතින් එයාට අනිත් අයට තරහ යන්නේ නැහැ. එයාට තරහ යනවා. නේද? ඒක හරි අසරණකමක්. මම ඒක විහිළුවකට කිව්ව කතාවක් නෙවෙයි. ඒක හරි අසරණකමක්. තරහ යන අය හරි අසරණයි. ඒක අපිට පේන්නේ නැහැ, තේරෙන්නේ නැහැ ඇත්තටම. ඒකින්ද තරහ යන්නේ නැතුව ජීවත් වෙන්න පුරුදු පුහුණු කරන්න ඕනේ. ඉතින් ඒ සඳහා මෛත්‍රිය වඩන්න ඕනේ, ඉක්මනට බෙහෙත් කරගන්න ඕනේ. ඒක දැනගත් අය මගේ ස්වභාවය තරහ යන ස්වභාවය කියලා මෛත්‍රී භාවනාව අරගෙන වර්ධනය කරනවා. වර්ධනය කරාට මොකද? මෛත්‍රී භාවනාව සතියක් විතර කරන්න බැරි වුණොත් මෙන්න ආය තරහ යනවා. නේද? ආය තරහ යන්න පටන් ගන්නවා. භාවනාව මුල ඉඳන්ම කරන්නත් එයාලට හරි අමාරුයි. නමුත් අපි මෛත්‍රී භාවනාව ප්‍රායෝගික කරන විදිහ හොඳට සාකච්ඡා කරා. දැන් අපි අද සාකච්ඡාව පටන් ගන්න යන්නේ තරහ අහෝසි කරන ක්‍රමයක් ගැන. තරහ අහෝසි කරන ක්‍රමයක් ගැන. මම කියවනේ මේ ධර්ම දේශනා මාලාව ප්‍රායෝගිකත්වයේ ගැනයි. ඒතර මේවා කතා කරාට පස්සේ අහලා නිකන් ඉන්න නෙවෙයි මේ ධර්ම දේශනා මාලාව. ජීවිතේට එකතු කරගන්නයි. හරිද? මම මේ කියන කාරණාව හරියට තේරුම් ගත්තොත් තරහ එන එක නවතිනවා. තරහ එන්නේවත් නැහැ හරියට තේරුම් ගත්තොත්. හැබැයි හරියට පරිස්සමෙන් තේරුම් ගන්න. හැබැයි ධර්ම දේශනාව ඉවර වෙනකොට මේ අත්තන්ට මෙන්න මේ වගේ කාරණාවක් ස්ථිර කරගන්න පුළුවන්කම තියෙනවා. ඇත්තට ඔය කියන විදිහට අපේ හිත හැදුනොත් නම් ආය තරහක් කියන එකක් නම් අපිට එන්නේ නැහැ.
කියලා ස්ථිර කරගන්න පුළුවන්කමක් තියෙනවා. මේක කරොත් මේක වෙනවා කියලා කලින්ම පෙන්වන්න පුළුවන් නම් ඒක ඒහිපස්තික ගුණයයි. මෙන්න බලන්න දැන් මම පෙන්වන්න හදන්නේ මෙන්න බලන්න බුදුරජාන් වහන්සේගේ ධර්මය. මේ බලන්න අපිට තියෙන කරදර ඔක්කොම නැති වෙන හැටි කියලා පෙන්වන්නයි මේ හදන්නේ. එහෙනම් ඒක ඒහිපස්තිකයි. ඒ වගේම තමයි තමන් තුලින් තේරුම් ගන්න පුළුවන්. අපි මේක සාකච්ඡා කරලා ඉවර වෙනකොට මේ ඇත්තන්ට තීරණයක් ගන්න පුළුවන්. ඔන්න බලන්න මම අහනවා මේක සාකච්ඡා කරලා ඉවර වෙලා ඕක කරොත් ඔය කියන විදිහට තරහ යන එක නවතිනවමද නැද්ද? ඒතර මෙයා කියනවා නවතිනවමයි හාමුදුරනේ. ඔව් නවතිනවමයි. මං අහනවා මං කිව්ව හින්දාද කියන්නේ? ඒතර ඔය පැත්තෙන් කියනවා නෑ කියලා. බලන්න ඕක වෙන්නේ නැද්ද කියලා. ඔය පැත්තෙන් කියනවා නෑ. ඔබ වහන්සේ කිව්වෙන්ද නෑ. එතකොට මං අහනවා ඉතින් මන්නේ කිව්වේ. නෑ වුණාට අපිට තේරුණා ඒක එහෙම වෙනවමයි කියලා. ඊට පස්සේ මං අහනවා වෙනවමයි කියන්නේ කරලා බලලාද? ඒක නෑ. එහෙනම් කරන්න කලින් කෙරුවොත් මේ දේ වෙනවා කියලා තේරෙනවා නම් අන්න ඒක බුදුරජාණන් වහන්සේගේ ධර්මය තුල පේන්න තියෙන දේ. හරිද? තමන් තුලින් තේරුම් ගන්න පුළුවන් බව. එහෙනම් ඔන්න දැන් වර්ණනාවකුත් කරලා තියෙනවා. දැන් ධර්මදේශනාව ඉවර වෙන මොහොත දක්වා අහගෙන හිටියොත් තමයි මේක තේරෙන්නේ. හැබැයි හොඳට. රහසක් තියෙනවා මේක තෝරගන්න කියලා. ඉතින් බලමු මොකක්ද මේ කියන්න හදන උත්සාහය කියලා මොකක්ද කියලා. හොඳයි. තමන්ගේ මේ ශරීරය අපි යම් දෙයකට ඉස්සෙල්ලා අපි මෙහෙම කල්පනා කරමු. අපි යම් දෙයකට මගේ කියන්නේ කොයි වගේ දේවල්ද? දැන් එහා ගෙදර ඉන්න දරුවන්ට මගේ දරුවෝ කියනවද? නෑ. තමන්ගේ දරුවන්ට මගේ දරුවෝ කියනවා. ඇයි මට මගේ දරුවන්ව පාලනය කරන්න එයාලට මට අවවාද දෙන්න පුළුවන්, නීති දාන්න පුළුවන්, පාලනය කරන්න පුළුවන් නේද? මං කියන විදිහට එයාලා ඉන්නවා. එහා ගෙදර දරුවෝ ඉන්නවද? එහා ගෙදර දරුවන්ට මංගෙන් අද පන්ති යන්න එපා කිව්වොත් එහෙම නොගෙන් ඉදීද? නෑ ඒක හරියන්නේ නෑ. එහෙනම් මං කියන විදිහට ඉන්නවා නම් තමයි මගේ කියලා කියන්නේ. කුලී නිවසක ඉන්න කෙනෙක් ඒ කුලී නිවසට මගේ නිවස කියනවාද? ඉතින් ඒක මං කියන විදිහට බඩු තියන්නත් පුළුවන්, මං කියන විදිහට අස්කර ගන්නත් පුළුවන්, උත්සවයක් ගන්නත් පුළුවන්, කාට හරි එන්න කියන්නත් පුළුවන්, මරණයක් තියන්නත් පුළුවන්. ඉතින් ඒක කරන්න පුළුවන්. ඇයි මගේ කියන්නේ නැත්තේ? ඒක හදන්න බෑ, කඩන්න බෑ, පාට ගන්න බෑ නේද? මොකවත් කරන්න බෑ. වෙන කෙනෙකුට පවරන්න බෑ. අන්න එහෙනම් මං කියනවා පරම අයිතිය නැහැ. පරම අයිතිය නැත්තම් මගේ කියලා කියන්න පුළුවන් කමක් නැත්තේ. මොනවද? හදන්න බෑ, කඩන්න බෑ, පාට ගන්න බෑ නේද? හැබැයි දොරවල් අරින්න පුළුවන්, වහන්න පුළුවන්, බඩු තැන් තැන් වල තියන්න පුළුවන්, උත්සව ගන්න පුළුවන්. එහෙම කියලා හරියන්නේ නැහැ. එහෙනම් හදන්න බැයි නම්, කඩන්න බැයි නම්, ඒ මොකක්වත් කරන්න බැයි නම් ඒක මගේ වෙන්නේ නැහැ. පාට ගන්න බැයි නම් මගේ වෙන්නේ කවුරු හරි කෙනෙක් ඇහුවොත් එහෙම කුලී නිවසක ඉන්න කෙනෙක්ගෙන් ඔයාගේ කුස්සිය පොඩි වැඩිනේ. කුලී නිවසක ඉන්න කෙනෙක් අහනවා කුස්සිය පොඩි වැඩිනේ කියලා. එතකොට මොකද්ද කියන්න වෙන්නේ? මොනවා කරන්නද ඉතින් මගේ නෙවෙයිනේ. මගේ නෙවෙයි නම් මොකද්ද කියවෙන්නේ? මොනවා කරන්නද කියලා කියනවා නේද? මොකද ඒකේ පාලනය මගේ නෙවෙයි. එහෙම නේද? මොනවා කරන්නද ඉතින් කියලා කියවෙනවා නම් ඉතින් කරන්න දෙයක් නැති හින්දානේ. කන්නඩියෙන් මූණ බලලා තියනවද? මොකද නැත්තේ නේද? මොකද හිතුනේ හොඳයි කියලාද හිතුනේ හොඳ මදි කියලාද හිතුනේ? මේ හම්බෙලා තියෙන මූණ හොඳයි කියලාද හිතුනේ හොඳ මදි කියලාද හිතුනේ? මේ මූණ හොඳ මදි පාරේ අරන් යන්නවත් නිකන් ලැජ්ජායි වගේ හදලා අරන් යන්න ඕනේ මේක. එහෙනම් හම්බෙච්ච මූණ හොඳ මදි නේද? නේද? එහෙමනේ හිතුනේ මන් දන්නේ මට නම් හිතුණා. එහෙනම් හම්බෙච්ච මූණ හොඳ මදි. මං අහනවා හොඳ මදි මූණ තියාගෙන ඉන්නේ ඇයි? හොඳ මදි මූණ තියාගෙන ඉන්නේ ඇයි? මොකද්ද කියවෙන්නේ? මොනවා කරන්නද ඉතින් හම්බෙච්ච එකනේ. මොනවා කරන්නද මේකේ පාට වෙනස් කරන්නත් බෑ, හැඩේ වෙනස් කරන්නත් බෑ, මොකවත් බෑ. එහෙනම් මගේද?
කුලී නිවසේ පාට ගන්නවත් බෑ, කඩන්නවත් බෑ, හදන්නවත් බෑ. ඒකින්ද ඒකට මගේ කියුන්නේ නැහැ. ඒක කුලියට ගත් එකක්. නේද? මේ මූණ ඒකත් කුලියට ගත් එකක්. නේද? ඇයි ඒක හදන්නවත් බෑ, ඒක වෙනස් කරන්නවත් බෑ. ඕන් කවුරු හරි කෙනෙක් කියන උස වැඩිනේ. මොනව කරන්නද? මිටි වැඩිනේ. මොනව කරන්නද? නේද? කරන්න දෙයක්. කරන්න දෙයක් නැහැ. හම්බෙලා තියෙන විදිහ එහෙනම් මුළු ශරීරයම ගත්තොත් එහෙම ප්‍රෙෂර් වැඩිනේ, සීනි වැඩිනේ. මොනව කරන්නද? නේද? එහෙනම් මේක මගේ ශරීරය කියලා කියන්න පුළුවන්ද? ශරීරය ක්‍රියාත්මක වෙන්නේ මට ඕන හැටියටද නැත්නම් වෙනත් වැඩපිළිවෙලක්ද තියෙන්නේ? දැන් දවල්ට කෑවද? තාම නෑ. කෑවා කියන්නේ උදේට හරි. දැන් කොච්චරක් දිරවලද දන්නේ නැහැ. මගේ කටෙන් පල්ලෙහාට ගිය කෑම ටිකට මොකද්ද වෙන්නේ කියලාවත් අඩුම ගානේ මම දන්නවද? මේ කවුද දන්නේ ඒක දිරවන්න කියලා කියන්නේ නේද? මෙච්චරක් උරා ගන්න මෙච්චරක් එළියට දාන්න කියලා කවුද දන්නේ කියන්නේ? කාගේ අනක් දන්නේ ක්‍රියාත්මක වෙන්නේ? මගේ මොකක් හරි තියනවද? මගේ මොකක් හරි අනක් තියනවද? සමහර බවලත් උදවියට හරියට ඕනේ තරුණ කාලේදී කොණ්ඩේ වවා ගන්න දිගටම. ඉතින් මොකද දැන් කපන්නෙම නැතුව ඉන්නේ. වැවෙන්නෙම නැහැ. නේද? ඇත්තටම වැව්වට වැවෙනවාද නැත්නම් ඒක වැවෙන හරියක්ද තියෙන්නේ? එක එක්කෙනාගේ නේද කොණ්ඩය? ඉතින් මේ දිගට වැවෙනවා කියලා කවුද දන්නේ තීරණය කරේ? මූණේ හැඩය තීරණය කරේ මන් නෙවෙයි, උස තීරණය කරේ මන් නෙවෙයි, මහත තීරණය කරේ මන් නෙවෙයි, කොණ්ඩේ දිග තීරණය කරේ මම නෙවෙයි. කන බොන ඒවා තීරණය කරන්නෙත් මන් නෙවෙයි. කියන කන බොන ඒවා දිරෝණ ඒවා තීරණය කරන්නෙත් මන් නෙවෙයි. මේ අඩුම ගානේ උදේ ඉඳන් හුස්ම ගන්න එක අපේ වැඩක්ද? හුස්ම ගන්න එක අපේ වැඩක්ද? හුස්ම ගන්න එක අපේ වැඩක් නම් මැරිලා ගොඩක් කල්. මොකද? අමතක වෙලා අනිවාර්යයෙන්. නේද? ඒ තරම් වෙනත් වැඩ තියෙනවනේ. හුස්ම ගත්තා කියලා උදේ ඉඳන් දන්නවද අඩුම ගානේ? ඇසිබි හෙළුවා කියලා දන්නවද දැන් කාලයක් තිස්සේ? නෑ. නේද? දාඩිය දාන එක මගේ වැඩක්ද? රුධිර සංසරණය මගේ වැඩක්ද? නෑ. ආහාර ජීර්ණය මගේ වැඩක්ද? ස්නායු පද්ධතිය මගේ වැඩක්ද? මොකවත් නෑ. මේක ඇතුලේ මොන හරි වුණාම හොයාගන්නත් තියෙන පුදුම කරදරයක්. දොස්තර මහතුරු ළඟට ගිහිල්ලා එක පරීක්ෂණ කරලා හොයන්න ඕනේ හරිනේ හැංගිලා වගේ. මේ දැන් පිළිකාවක් අපේ කාගේ හරි ඇඟ තියෙන්න පුළුවන්. ඇදිලා අපි දන්නේ නැහැ. නේද? එහෙනම් මේක මගේද? මේ ශරීරය මගේ වැඩ නෙවෙයි. මේ ශරීරයේ ක්‍රියාකාරීත්වයත් මගේ වැඩ නෙවෙයි. ඒක මට අදාළ නැති ක්‍රියාකාරීත්වයක්. පිළිගන්නවද? පිළිගන්න වෙනවද නැද්ද? නේද? හම්බෙච්ච ශරීරය උස්සගෙන ඉතින් යන්. ටික දවසක් යනකොට කොණ්ඩේ පැහෙනවා, හැමරලි වැටෙනවා. ඒ මදිවට මේ දැන් බලන්නකෝ. දැන් ඔය කී දෙනෙක් දඟලනවද බලන්නකෝ. බණ ටික අහන වෙලාවේ මාත් දඟලනවා. දැන් මේ කකුල් එහෙම වෙනස් කර කර තියාගත්තා. නේද? මොකද? ඉන්න දෙන්නේ නැහැ. ඉන්න දෙන්නේ නැහැ. එතකොට වෙන එකක් තියා ක්‍රියාකාරීත්වය බලන්නකෝ. ඒ ස්වභාවය ශරීරේ. ක්‍රියාකාරීත්වයත් එහෙමයි. ස්වභාවයේ වශයෙන් ගත්තත් උස, කළු, මිටි ඊළඟට හැඩතල ඒවා ඔක්කොම මගේ වැඩ නෙවෙයි. මට ඕන හැටියට මොකවත් නැහැ මේ ශරීරේ. ක්‍රියාකාරීත්වය වශයෙන් ගත්තාම ශ්වසනය, එතකොට ආහාර ජීර්ණය මේ එකක්වත් මට ඕන විදිහට වෙන ඒවා නෙවෙයි. ඊළඟට ඉන්ද්‍රිය ක්‍රියාකාරීත්වය වශයෙන් ගන්න. අපි කවුද අකමැති රූප බලන්ඩ උවමනාව තියෙන්නේ කාටද? මහා ප්‍රසන්න, ගොරහැඩි, අපහසු රූප බලපුවාම දුක් උපදින රූප බලන්න කවුරු හරි උවමනාව තියෙනවද? ඔන්න දැන් අපි හිතමුකෝ හරීම අප්‍රසන්න උපදින අසුචි ගොඩක් තියෙන එක පැත්තක. එහෙම හිතමුකෝ. මං උදේ පාන්දර කොහේ හරි ගමනක් යන ගමන් හොඳ දෙයක් දැකලා බලන්න යනකොට එතනම තියෙනවා අර වගේ එකක්. ඒකත් පේනවද නැද්ද? ඒක පේන්නේ මගේ කැමැත්ත ඇතුවද? නෑ. එහෙනම් ඇහැට සමහර රූප පේන්නේ මගෙන් කිසිම අවසරයක් නැතුව මම එපා කියද්දි පෙන්නනවා. මං ඔබ බලන්න කැමති නෑ කියද්දි පෙන්නනවද නැද්ද? කනට ශබ්ද කොහොමද? දැන් මේ ධර්මය අහගන්න හදනකොට වටෙන් පිටිනුත් ශබ්ද එනවා. නේද? එතකොට ධර්මය විතරක් ඇහේවා. නේද? අනිත් ශබ්ද නොඇහේවා. කිව්වට කන ලෑස්ති දෙය වැඩේට. නෑ. භාවනා කරන්න එහෙම ගියාම හරියට කරදරයි. ඉන්නකො මං කන ඕෆ් කරගන්නම්. නේද? කියලා නිකන් අර නේද ශබ්දය
සද්දේ අඩු වැඩි කරන්න පුළුවන් නම් අර ගුවන් විදුලි වල වගේ කනේ ඇහෙන සද්දේ මම පොඩ්ඩක් අඩු කරගන්න පොඩ්ඩකින් මම වැඩි කරගන්නකම්. එහෙම පුළුවන්? බෑ. මොකක්වත් බෑ. ඉපදිච්ච දවසේ ඉඳන් ඇහෙන ඔක්කොම අහගෙන ඉන්න වෙලාවද නැද්ද? ඇහෙන ඔක්කොම අහගෙන ඉන්න වෙලාව. නැද්ද? අරුමයක්ද නැද්ද? එතකොට එහෙනම් කනේ වැඩි මගේ වැඩ නෙවෙයි. නාහෙත් එහෙමයි. දිවත් එහෙමයි. ශරීරයත් එහෙමයි. නේද? මනසත් එහෙමයි. එතකොට මේ ඉන්ද්‍රියන් මේ ශරීරය මේ කිසි දෙයක් මම කරන දෙයක් නෙවෙයි. ඒවා සිද්ධ වෙන දේවල් කිව්වොත් මොකද කියන්නේ? නේද? මම කරන දේවල් නෙවෙයි මේ ශරීරය කියන්නේ. ඒවා සිද්ධ වෙන දේවල්. යම් කිසි ප්‍රමාණයකට මට යමක් කරන්න පුළුවන්, අත් උස්සන්න පුළුවන්, කකුල් උස්සන්න පුළුවන් කියලා අපිට හිතෙනවා. ඇවිදින්න පුළුවන් කියලා හිතෙනවා. නමුත් ඒකත් එහෙම නෙවෙයි කියලා දැන් අපිට තව චුට්ටකින් තේරෙයි. අපි ළඟ ක්‍රියාකාරීත්ව දෙකක් තියෙනවා. මොනවද ඒ ක්‍රියාකාරීත්ව දෙක? එකක් තමයි මේ අපි කතා කරපු කය, ශරීරය. මේක එහාට මෙහාට දුවනවා, කෑ ගහනවා, ඇවිදිනවා, නටනවා, දඟලනවා, ඒවා කරනවා, දාඩිය දානවා, සීත උෂ්ණ දැනෙනවා. ඒ වගේ මේ ශරීරය කියලා එකක් තියෙනවා. ආයෙ මොකක්ද තියෙන්නේ? ශරීරය වගේම තව එකක් තියෙනවා. ඒ තමයි සිත. ඔය දෙක විතරයි නේද තියෙන්නේ? සිත සහ කය. හරි. කය නම් මට ඕන හැටියට වැඩ කරන එකක් නෙවෙයි. සිත කොහොමද දන්නේ? සිත නම් මට ඕන හැටියට වැඩ කරන්නේ. එහෙමද? කවුරු හරි ගෙදර ළඟට ඇවිල්ලා මට බැනගෙන යනවා. මං එයාට ගිහින් කියනවද? ඔයා මට බයිනවා නේද? පොඩ්ඩක් ඉන්නවා මං තරහ ටිකක් අරන් එන්නම්. එහෙමද? තරහ ගන්නවාද තරහ එනවාද? තරහ එනවා. එතකොට ඒක මගේ වැඩක්ද? තරහ යන එක මගේ වැඩක්ද? මමද ගෙන්න ගත්තේ. දැන් තරහ එන්න ඕනේ අන්න අර මනුස්සයා මට බයිනවා. දැන් මට තරහ ඕනේ කියලා මමද කරගන්නේ ඒක? නෑ මම කරගන්නේ නෑ. තරහ ගන්නවා නෙවෙයි තරහ එනවා. ඒක මගේ වැඩක්ද? ඊර්ෂියාව. දැන් මං ඊර්ෂියාව ඇති කරගන්න ඕනේ නැත්නම් අනිත් මිනිස්සු දිනු වෙනවා. එහෙම තියනවද? ආදරය වගේ දේවල්. දැන් මං ආදරය වැඩි කරගන්න ඕනේ අඩු කරගන්න ඕනේ කියලා එහෙම පුළුවන්ද? වැඩි වුණාට පස්සේ කෝච්චි වලට එහෙම පයින්නේ මොකද? අඩු කරගන්න පුළුවන් නම් එහෙනම් අඩු කරගන්නව නේද? වැඩි වුණාට පස්සේ දරා ගන්න බැරිකම කොච්චරද කියනවනම් නේද? සමහර ප්‍රියයන්ගෙන් වෙන් වුණාම ඇතුලෙන් එන ප්‍රබල හැඟීම දරා ගන්න බැරි වෙලා මොකද කරන්නේ? සමහර කට්ටිය ඉරිද්දෙන්, මස් පොඩි වෙද්දෙන්, ලේ විසි වෙද්දෙන්, කටු කුඩු වෙද්දෙන් මේ ඇතුලෙන් එන වේදනාව ඊට වඩා වැඩි අරවට වැඩිය කියලා මොකද කරන්නේ? කෝච්චියට හිටන් පයින්. නේද? එහෙනම් මේ ඇතුලාන්තයෙන් එන සිතුවිලි මට ආරාධනා කරලා පොඩ්ඩක් ඉන්න අපි දැන් ඔන්න ආදරය අරන් ඉන්නයි යන්නේ කමක් නැද්ද කියලා අහලා. එතන මගේ හිතනේ. අපි කියන්නේ මගේ හිත කියලානේ. එහෙම අවසර අරගෙන වගේ දන්නේ නැහැ ඉන්නේ. නෑ එහෙම මොකක්වත් නෑ. එහෙනම් තේරුම් ගන්න වෙනවා අපිට මේක. අපේ හිතවල තමන්ගේ හිතේ ඇතිවන්නා වූ සිතුවිලි අපිට වමනාවට ඇති වෙනවාද නැත්නම් ඒක මොකක් හරි වැඩපිළිවෙලක්ද? වෙන හේතුවක් උඩ තමයි ඇති වෙන්නේ. මේ බලන්න. ලෙඩෙක් ඇවිල්ලා විස්තර කියනවා වෛද්‍යතුමෙකුට. වේදනාව තියලත් බලනවා. රුධිර පීඩනයත් බලනවා. විස්තරත් අහනවා. මේ ටික ඔක්කොම දැනගන්නකොට වෛද්‍යතුමාට අදහසක් එනවා මේ අහවල් ලෙඩේ කියලා. වෛද්‍යවරයෙක් නොවන අපිත් ලෙඩෙක්ව අල්ලගෙන කොහෙන් හරි කියනවා බලන්න විස්තර කියලා. වේදනාවකුත් හොයාගෙන පපුවට එහෙම තියලා. ප්‍රෙෂර් උපකරණයකුත් අරගෙන රුධිර පීඩනයත් බලලා. ඔය ඔක්කොම කරවුවොත් අපිටත් මේ ලෙඩේ ගැන අදහසක් එයිද? එයිද? එන්නේ නෙවෙයි එන්න නෑ නේද? එන්න අතීත දැනුමක් නෑ. අතීත දැනුමක් නැත්තම් ඒ අදාළ හැඟීම එන්නේ නෑ. එහෙනම්
මගේ හිතේ සිතුවිලි ඇති වෙන්නේ අතීතය හේතු වෙලා කිව්වොත් මොකද කියන්නේ? ඔන්න දේශපාලඥයෙක්ගේ නමක් කියනවා මම. නමක් කිව්වහම සමහර කට්ටියට හරියට තරහ යන අතරේ සමහර කට්ටියට හරියට කැමැත්ත ඇති වෙනවා. නේද? මොකද? එයාගේ හොඳ වැඩිපුර දන්න අයට කැමැත්ත ඇති වෙනවා. එයාගේ නරක වැඩිපුර දන්න අයට තරහ ඇති වෙනවා. ඒක එයාගේ වැඩක්ද? නෑ, එයා දන්න හැටියට වෙන්නේ ඒක. නේද? ඒ කෙනාගේ තුල ඇති වෙන ඒ සිතුවිලි ඇති වෙන්නේ එයාලගේ පෙර දැනුම අනුවයි. එයාලගේ පෙර දැනුම අනුවයි. තේරෙනවද? එහෙමම නේද? එහෙම නැත්නම් ඒක එයාගේ වැඩක්? එයාගේ වැඩක් නෙවෙයි. ඒක එයාගේ වැඩක් නෙවෙයි. එහෙනම් මගේ තුල ඇති වෙන සිතුවිලි මට අයිතිද නැද්ද? ඇයි ඒවා තීරණය කරන්නේ මන්ද? මෙහෙම කළා මොකක් හරි දිහා බලනකොට තරහ යන එක, ඊර්ෂ්‍යාව ඇති වෙන එක, ක්‍රෝධය ඇති වෙන එක, වෛරය ඇති වෙන එක මං කරගන්නේවද වෙන ඒවාද? ඒවා සිද්ධ වෙන දේවල්. ඒවා මට අයිතිද? ඒවා මට අයිතිද? නෑ. හොඳයි. දැන් එහෙනම් මේ ශරීරය කියන එකත් මට අයිතියක් නෙවෙයි. ශරීරයේ ක්‍රියාකාරීත්වයත් මට ඕන විදිහට නවත්තන්න පවත්තන්න පුළුවන් කමක් නැත්තේ නෑ. හිතත් මොකද? හිතේ සිතුවිලි ඇතිවීම මට ඕන හැටියට සිද්ධ වෙන්නේ. පිළිගන්නවද? එතකොට මට තරහා ගිහලා කාට හරි මම බැනගෙන යනවා. ඒ බැනගෙන යෑම මගේ වැරද්දක්ද? කාට හරි මට තරහ ආපු හින්දා මම බයිනවා. ඒ තරහ ආපු වෙලාවට මතක නැද්ද? ඕක ඉතින් හොඳට තේරුම් ගන්නකො අපේ පැත්තේ. දැන් තරහ ගැන කතා කරලා හිටියේ. හොඳට තරහ ආපු වෙලාවට නොකියපු දේවල්, නොකිය යුතු දේවල් කිව්වද නැද්ද? ඇත්තමද කිව්වේ තරහ ආපු වෙලාවට? තරහ ආපු කෙනාගෙන අපි ගොඩාක් කැමැත්තෙන් ඉන්න කෙනෙක් එක්ක අපිට හොඳටම තරහ ගියා. තරහ ගිහිල්ලා කියාගෙන ගියා. ඒ වෙලාවට මොකද වෙන්නේ? කියන්නෙම නැතුව ඉන්නම් මගේ පොඩි හිත විදීම් ඇති වෙච්ච අවස්ථා තියෙනවා. මෙන්න මේකුණා කියන්නේ නැහැ මං කවදාකවත් කියලා හිතාගෙන හිටියා. ඔක්කොම කිව්වද නැද්ද? බොරුත් එක්ක හදලා කිව්වද නැද්ද? කිව්වා. කියලා දැන් ඔන්න කියපු ගමන් තරහ අඩු වුණා. අඩු වුණාට පස්සේ මොකද වෙන්නේ? මොකද හිතන්නේ? අපරාධේ මම මේවා කිව්වේ. අපරාධේ මම මේවා කිව්වේ. එහෙනම් මම ඇත්තටම එයා ගැන තියෙන හැඟීමකින්ද කියලා තියන්නේ වැඩියනුත් එක්ක දාලා නේද? ඒ වෙලාවේ ඕන නැති දේවල් ඔක්කොම කියවලාද නැද්ද? කියවලා. ඔන්න බලන්න ඕක හරියට කොයි වගේද කියලා. මත්පැන් පානය කරපු කෙනෙකුට පාලනයක් තියනවද? ඒ කට්ටිය හරියට කියනවා පස්සේ ඕක ගණන් ගන්න එපා මට ටිකක් වැඩි වෙලා ඒ වෙලාවේ හිටියේ. නේද? එහෙම කියනවනේ. ඔන්න බලන්න දෙන්නෙකුට වෙන වැඩක් මම මේ කියන්නේ. මහත්තයෙක් මත්පැන් පානය කරලා ගෙදර එනවා. ඇවිල්ලා දොරට තට්ටු කරනවා. නෝනා ගිහලා දොර අරිනවා. දොර අරිනකොටම දැනගන්නවා ගන්ධසාරේ බෑ දැන් කියලා. දැන් නෝනාට මොකද වෙන්නේ එතකොට? හොඳටම තරහයි. දැන් මොකද බලන්න උතරින් එහාට වෙන්නේ? ඔන්න මහත්තයා එක වචනයක් කියනවා. ඒකට හරියන්න මෙයා තව එකක් කියනවා. නේද? ඊට පස්සේ අරයා ඒ වගේ දෙගුණයක් වෙන එකක් කියනවා. ඇයි එයා දෙගුණයක් වෙන එකක් කියන්නේ? එයාට ටිකක් වැඩි හින්දා. නේද? එතකොට මෙයා ඒ වගේ හතර ගුණයක් එකක් කියනවා. ඇයි එයා හතර ගුණ එකක් කියන්නේ? එයාට තරහ ගින් හින්දා. නේද? එයා ඊට වැඩියෙන් එකක් කියනවා හොඳටම රිදෙන එකක් කියනවා. මෙයා ඊට වැඩිය ඇයි එයා එහෙම පාලනයක් නැතුව කියන්නේ ඇයි? වැඩි හින්දා. නේද? මෙයා එතකොට පාලනයක් නැතුව කියන්නේ ඇයි? තරහ හින්දා. ඊට පස්සේ එයා ටීපෝ එකක් මෙහා පැත්තට එවනවා. හරි. එතකොට මෙයා මේ පැත්තෙන් මේකක් යවනවා. ඇයි ඒ? අර පැත්තෙන් අරයට තරහ වැඩි හින්දා මෙයා පැත්තෙන් මෙයාට නේද? මත්පැන් වැඩි හින්දා. අන්තිමට උදේ වෙනවා. බලනකොට පීරිසි කෝප, ප්ලාස්ටික් කෝප කැඩෙනව නෙවෙයි නේද? ඒවා හැම එහෙම ගිහින්. දෙන්නත් එක දැන් අස් කරනවා. අස් කරන ගමන් එක්කෙනෙක් කියනවා ගණන් ගන්න එපා. ඉතින් මට ඊයේ ටිකක් වැඩි වෙලා හිටියා අය. අනිත් එක්කෙනා කියනවා ගණන් ගන්න එපා මට හොඳටම. එහෙනම් දෙකම එක වගේද නැද්ද? තරහා ගියාමයි මත්පැන් බීපුවාමයි දෙකම එක වගේද නැද්ද?
බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ අකුසලය තමන්ව මත් කරනවා. මත් වෙච්ච කෙනෙක් වගේ. හරි? පාලනය කළ නොහැකි තත්යකටපත් වෙනවා. එහෙනම් ඒ වෙලාවට එයාගේ අපි කියන්නේ නේද? හරි ලස්සන කතාවක් කියනවනේ වෙලාවකට. දෙවි කෙනෙක් වගේ මිනිස්සයා අප්පා නේද තරහා ගිය වෙලාවට යස්සයා වගේ ආන්ගේ මොකද ඒ මාරු වෙන්නේ? දිව්‍යාංගනාවක් වගේ කෙනා තරහා ගියාම යස්සනී වගේ. මොකද ඒ වෙනස් වෙලා? නේද? දිව්‍යාංගනාව යස්සනී වෙනවා දෙවියා යස්සයා වෙනවා. මොකද එහෙනම් තරහා කියන ධර්මතාවය මේ මිනිස්යාව මේ පුද්ගලයාව සම්පූර්ණයෙන්ම අනිත් පැත්ත හරවනවා. ඒක එයාගේ වැඩක්ද? එයාගේ වැඩක් නෙවෙයි. එයාගේ වැඩක් නෙවෙයි. ඕක හොඳට තේරුණාද? මම මෙච්චර උදාහරණත් එක්ක කිව්වා. දැන් ඒතකොට හොඳට තේරෙනවා තමන්ගේ පැත්තෙන් හොයලා බලනකොට අපේ පැත්තෙන් හොයලා බලනකොට මේ තරහ ගන්නවා නෙවෙයි මම තරහ එනවා. නේද? ඒ තරහ ආවම මට කරගන්න කිසිම දෙයක් නැහැ. මං හරි අසරණයි. මොකද වෙන්නේ? මං නොකිය යුතු දේවල් කියනවා, නොකළ යුතු දේවල් කරනවා. කර ගියා ගන්න දෙයක් නැහැ. පස්සේ මොකද මට මෙතන අපරාධ මේවා කිව්වේ කියලා. නේද? ආය කවුරුත් කියලා දීලා නෙවෙයි. නේද? පස්සේ කවුරුහරි කියලා දෙනවද ඔයා මේවා අපරාධ කිව්වේ, නොකියපු දේවල් කිව්වා කියලා කවුරුත් කියලා දීලා නැහැ. මගෙම තියෙන අවබෝධයෙන් මම දන්නවා මේ නොකළ යුතු දෙයක් කෙරුවා. නොකිය යුතු දෙයක් කිව්වා තරහ ඇවිල්ලා කියලා. තේරෙනවද? එහෙනම් මේ වැඩේ මගේ වැඩක්ද? ඒක මං කරපු දෙයක්ද මට වෙච්ච දෙයක්ද? වෙච්ච දෙයක්. නේද? මේ අනිත් අයට කොහොමද දන්නේ? අනිත් අයටත් එහෙමද නැද්ද? මට ඒ වගේ නම් අනිත් අයටත් එහෙමද නැද්ද? අනිත් මිනිස්සු ඔක්කොටමත් තරහ යනවා නෙවෙයි, තරහ ගන්නවා නෙවෙයි, එයා හිතලා තරහ ගත්තා නෙවෙයි, තරහ ආවා. නේද? කවුරු හරි කෙනෙක් මට බයිනවා කියලා හිතන්නකෝ. එන්නේ බයින් එක එයාගේ වැඩක්ද? මොන තේරුම් ගන්න ඕන දැන් අමාරුම තැන. පිළිගන්න කැමතිම නැති තැන. පිළිගන්න කැමතිම නැහැ ඕකලා. ඕක පිළිගත්තොත් මේ ප්‍රශ්නේ විසඳෙනවා. මොකද කියන්නේ? මේ බලන්න. අපි කලින් කතා කරා අනුසය පරිඋත්ථාන ව්‍යතික්‍රමණ කියලා. දැන් ඒවා පැහැදිලි කරගන්න ඕනේ නැහැ. අපි නිකම් පැහැදිලි කරගමු. මොකද්ද මේ වෙන්නේ කියලා නිකම් පැහැදිලි කරගමු. දැන් බලන්න මොනවා හරි ඕනේ නැති වැඩක් කවුරු හරි කරනවා. මං ඉවසගෙන ඉන්නවා. වචනයක්වත් නැතුව ඉවසගෙන ඉන්නවා. ඉවසගෙන ඉඳලා බැරිම තැන මොකද වෙන්නේ? ඉවසිල්ල කියන එක කිසිම විදිහකින් කරගන්න බැරුව මං කියනවා මම ඉවසුවා. ඔය හැමෝම කියන වචනයක් තියෙනවා. මගේ ඉවසීමේ සීමාව පෑන්නා. ඕකට කියන්නේ ඉවසීමේ සීමාව කියලා තව වචනයක් කියනවා. මොකද්ද? අර ඉස්සෙල්ලා කිව්ව එක. මගේ යකා ඇවිස්සුණා. බලන්න අර දෙවියා යකා වෙනවා කියලා අපි කිව්වේ නේද? මගේ යකා ඇවිස්සුණා. ඉවරයි. දැන් කවුරුත් දන්නවා මගේ තුල යකෙක් ඉන්නවා. ඒක අවශ්‍ය ගන්න හොඳ නැහැ. නේද? ඒ වගේ මේ තරහත් එක්ක සීමාව පැන්නා කියනවා. ඒ සීමාව පැන්නොත් මොකුත් කරගන්න බෑ. මේ ශරීරය හරියට නිකන් අර වයින් කරපු බෝනික්කා වගේ එහෙට නටනවා, මෙහෙට දඟලනවා, එහාට යනවා, මෙහාට යනවා, අත මිටි මොලෝ කරගන්නවා, දත් පූටු කරගන්නවා. ඉවස ගන්න බැරුව කියන්නේ මොකද්ද? මට හම් වෙනකන් ඉන්න විදිහක් නැහැ නේද? මේ ටික කියපුවාම තමයි මට නේද? කියනකන් මට ඉවසන්න බෑ. කියනකන් සැනසෙල්ලක් නැහැ. මොකද ඒ ඇතුළ ගිනි ගන්නවා වගේ. ඒ සැනසෙල්ලක් නැති හින්දා ඒ කියන්නේ. ඒකලා ඒ ටික ඔක්කොම කියනවා. කියලා ඇවිල්ලා මොකද කියන්නේ? දැන් හරි. දැන් නිවන් දැක්කා වාගේ. එහෙමයි කියන්නේ. එහෙම කියන දැන් නිවන් දැක්කා වගේ කියනවා. අර බලන්න මේක ඇතුලේ තියෙන ක්‍රියාකාරීත්වය තේරුම් ගන්න ඕනේ. ආගෙත් එහෙමයි. නේද? අපි අහපු නැති දේවල් මේ අහන්නේ. අහන්න ඕනේ මේවා. නේද? අපි ගැන ධර්මයේ තියෙන විදිහ අනාත්මයි කියලා කියන්නේ ඒකයි. කෙනෙකුට අවශ්‍ය විදිහට නෙවෙයි මේවා වෙන්නේ. නීති පද්ධතියකට අනුව වෙන්නේ. හරිද? තරහට අදාළ අරමුණු ආවොත් තරහ එනවා. තරහ ඇවිල්ලා පරිඋත්ථාන සීමාව පැන්නොත්, ඒ කියන්නේ අපි කියනවා යකා ඇවිස්සුනොත්, බායින් එක අය කාටවත් නවත්තන්න බෑ. හරිද? ඒ தත්ත්වයටපත් වෙනවා, කරනවා නෙවෙයි වෙනවා. එහෙනම් මට විතරක් නෙවෙයි අනිත් අයටත් ඒ වගේම තමයි. හරි? දැන් අපි යමක් සංසන්දනය කරමු. මගේ මූණේ තුවාලයක් ඇවිල්ලා
ඒක මං කරගත්ත වැඩක්ද නැත්නම් මට වෙච්ච එකක්ද? තරවගිරියක් ඇවිල්ලා කියන්නේ මගේ මූණේ. ඒක වෙච්ච එකක් කියලා හොඳටම දන්නවා නේද? ගෙදරක ඉන්නවා මහත්තයෙක්. නෝනෙක්ගේ මූණක උදේ බලනකොට ගෙඩියක් ඇවිල්ලා. ඒක නෝනා කරගත්ත දෙයක්ද නෝනාට ආපු දෙයක්ද? ආපු දෙයක් කියලා අපි හොඳටම දන්නවා නේද? ඒකින්ද මේ මහත්තයා කොයි වෙලාවක හරි ගිහිල්ලා ඉවරලා මූණේ ගෙඩිය දැකලා නෝනාට බයිනවද? සමුසේ මොකද මට කියන්නේ නැතුව ගෙඩියක් දාගත්තේ? නේද? ගෙඩියක් දාගත්තේ කියලා බයිනවද? නෑ. බයින්ද සිතුවිල්ලක්වත් එනවද? නෑ. ඇයි ඒ? හොඳට හිතන්න ඇයි ඒ? මේ මහත්තයා හොඳටම දන්නවා ඒක එයා කරගත් එක නෙවෙයි නේද? ආන් ඒකින්ද මූණේ ගෙඩිය දැකලා තරහ එන ස්වභාවයක්වත් මහත්තයාට නෑ. ඇයි ඒ? හොඳටම දන්නවා එයා කරගත් එක නෙවෙයි. ඒක මොකද? එයාට ආපු එකක්. මිසක් කරගත්ත දෙයක් නෙවෙයි. එයා කරගත්තේ නෑ කියලා දන්න හින්දා එයා ගැන තරහක් යන්නෙම නෑ. හරිද? හරි. නෝනාට හොඳටම තරහ ගිහලා මහත්තයාට බයි. ඒක නෝනා කරගත් එකක්ද? නෑ. ඒකත් එයාට ආපු එකක්. හරියට මොකක් වගේද? මූණේ ආපු ගෙඩිය වගේ. නේද? ඒක එයාට ආපු එකක්. හොඳයි. මහත්තයාට හොඳටම අවබෝධය තියෙනවා නම් ඒක එයාට ආපු එකක් කියලා මහත්තයාට තරහෙන් බයිනකොටත් මහත්තයාට තරහ යයිද? අවබෝධය තියෙනවා නම් තරහ යන්නේ නෑ. කොහොමද හිතෙන්න ඕන හරි විදියට? ගෙඩිය දැක්කම කොහොමද හිතෙන්නේ? අනේ පව් හිතෙනවා ඇති හොඳටම නේද? ප්‍රතිකාරයක් කරන්න ඕන අඩු කරන්න නේද? නැත්තම් හැම වෙලේම රිදෝ ඉන්න වෙනවා කියලා තමයි හිතෙන්නේ. මහත්තයා කොයි වෙලාවකවත් ඔය මූණේ ඇවිල්ලා තියෙන ගෙඩිය දැකලා හොඳ යකඩ ගිහිල්ලා ලිපට අල්ලලා රත් කරලා ගෙනල්ලා අර මූණේ තියෙන ගෙඩියෙන් තියලා ජර ගාලා අර ගෙඩිය පාරනවද? ඇයි ඒ? ඒක මහා වේදනයි නේද? ඒකට අර තරහ ඇවිල්ලා බනින නෝනා. හිතන්න. එයාට මොකද කරන්නේ මහත්තයා? නේද? හොඳට තරහ ඇවිල්ලා අරයා රිදි ඉන්න කෙනා බයිනකොට මේ පැත්තෙන් කියන වචන මොනවද? හරියට යකඩ අරගෙන රත් කරලා අර තුවාලේ පාරනවා වගේ නේද? මේ පැත්තෙන් අනිත් පැත්තට තව තරහ හොඳට ඇවිස්සෙනේවා 2 3 4 5 කියන. නේද? ඇති වෙලාවක පුපුරන්නේ නැතුව ඔහොම කියද්දි. ඒ තරම් දේවල් කියනවා. හැබැයි ඇත්තටම මේ මහත්තයා දන්නවා නම් ඒක එයා කරගත්ත දෙයක් නෙවෙයි, ඒක හේතුවක් හින්දා එයාට ආපු තරහක් කියලා ඇත්තටම දන්නවා. නේද? කොහොමද හිතෙන්න ඕනේ මහත්තයා? අර ගෙඩිය ආපු වෙලාවේ හිතෙන විදිහම තමයි. ගෙඩිය ආපු වෙලාවේ කොහොමද හිතෙන්නේ? අනේ පව් හිතෙනවා ඇති නේද? මොනවා හරි කරලා නවත්තලා දාන්න ඕනේ ඒක. හිතෙන එක නවත්තන්න මොනවා හරි කරන්න ඕනේ. එහෙම නේද? හිතෙන්න ඕනේ එහෙමයි. නමුත් හිතෙන්නේ වෙනස් විදිහකට. තේරුම් ගන්න පුළුවන්ද මං කියන දේ? නේද? යම් විදිහකින් මේ අවබෝධය යම් කෙනෙකුට තියෙනවා නම් එහා පැත්තේ එක්කෙනෙකුට තරහක් ඇති වෙනකොට මේ පැත්තෙන් දැනෙන්නේ තුවාලයක් දැක්කා වගේ. ආන්ගේ අවබෝධයයි අනාත්ම අවබෝධය. හරිද? තේරෙනවද සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ධර්මය අපිව කෙලෙස් උපදින එක නවත්තනවා කියන්නේ? මූණේ එන තුවාලයයි හිතේ එන තරහයි එකම විදිහට දැනෙන තත්ත්වයට අපේ හිත ගන්න පුළුවන් විදර්ශනා අවබෝධය. හරි. එතකොට කිසිම කෙනෙකුට තරහ ගිහිලා හිටියා කියලා අනර්ථයක් කරා කියලා අඩුම ගානේ කිසිම කෙනෙක් මොන වැරද්ද කරා කියලාවත් තමන්ගේ හිතේ පුද්ගල ભેදයෙන් පුද්ගල වාදයෙන් තරහ එන්නේ හරි. ඒක ඒවා එයා කරගත්ත ඒවා නෙවෙයි, ඒවා සිද්ධ වෙච්ච දේවල් කියලා දැනගන්න. හරියට මූණේ ආපු ගෙඩිය වගේ. එහෙනම් කොච්චර නිදහසේ ජීවත් වෙන්න පුළුවන්ද බලන්න. නේද?
කොච්චර හයියකින් ජීවත් වෙන්න පුළුවන්ද බලන්න. අනිත් අයව බය කරන්න පුළුවන්. අපි මේ උපාසක අම්මට තරහ කියන මාත්‍රයක්වත් එන්නේ නැහැ කාට එක්ක. මේ උපාසක මහත්තයාට මං තරහ යනවා දැකලම නැහැනේ. එතකොට තරුණ අය හිතන්නේ කොහොමද? අනිත් අය ධර්මයට ආපු නැති හිතන්නේ මොකද? අන්න ධර්මයෙන් පෝෂණය වෙලා තියෙන. අද කොහොමද? බොහෝ වෙලාවට ගමේ ඉන්න උපාසක නායකයා නායිකාව එහෙම නේද? වැඩියෙන්ම තරහ යන කුලමල ભેද අවස්තන ඊර්ෂ්‍යාකම් කරන ක්‍රෝධකම් කරන කේලම් කියන හැබැයි උපාසක වැඩේ නම් කරන. එහෙම වුණොත් එයා උපාසක නෙවෙයි නේද? උපාසක චණ්ඩාල. උපාසක පෙන්වෙන් පෙනී හිටිනවා. දැන් ඒක හරියන්නේ නැහැ. මල් පූජා කරන හැටි දාන ගෙවල් වලට ගිහිලා කරන පිළිවෙත් ටික කරන හැටි පන්සලේ පිළිවෙත් ටික කරන හැටි ඒ වාගෙන් විතරක් උපාසක වෙන්න බෑ නේද? පන්සලේ දායක සභාවේ සභාපති වුණා කියලා උපාසක වෙන්න බෑ. ඒකම් වුණා කියලාත් බෑ. භාණ්ඩාගාරික වුණා කියලා කොහොමත්ම බෑ. ධර්මයෙන් පෝෂණය වුණා නම් එතරයි. එයා මුළු රටටම, එයා මුළු සමාජයටම, එයා අනිත් බෞද්ධයන්ට ආදර්ශයක්. මේක අපිට අන්තං හරි තේරෙන්න ඕනේ. අපි මේ පිළිබඳව තව බොහෝ දේවල් සාකච්ඡා කරනවා ඉදිරි වැඩසටහන් වලදී. නමුත් කුංචි ඉඟියක් හරි ඇති වෙන්න ඕනේ. අන්න සංකල්පය වෙනස් වුණා නම් මාව නිශ්චල වෙනවා කියලා. මම ඒකින්ද එක ප්‍රශ්නයක් විතරක් අහන්න. ඇත්තටම ඔය සංකල්පය ඇති වුණොත් තරහ යන එක ඇන හිටිනවද නැද්ද? ඇන හිටිනවමද නැද්ද? මං කිව්ව හින්දාද කියන්නේ? මං කිව්ව හින්දාද කියන්නේ? නෑ. ඉතින් මන්නේ කිව්වේ. නෑ එහෙනම් ඔව් තේරිලායි කියන්නේ නේද? ඊළඟට මං අහනවා ආය කරලාද කියන්නේ? කරලාද කියන්නේ? නෑ තාම කරේ නෑ. හැබැයි ඔය විදිය ඔය සංකල්පය හදාගන්න විදියට හදාගත්තොත් වැඩේ වෙනවා කියලා තේරෙනවා. එහෙනම් කොහොමද මේ සංකල්පය හදාගන්න මොකද්ද කරන්න ඕනේ කියලා අපි ළඟ ධර්ම දේශනාවෙන් සාකච්ඡා කරමු. හරි. 58 වෙනි ධර්ම දේශනාවෙන් සාකච්ඡා කරනවා අනාත්ම සංඥාව ඇති කරගන්න මොකද්ද කරන්න ඕනේ කියලා. ඉතින් බොහොම දැඩි අදහසක් ධර්මය ගැන ඇති කරගන්න ඕනේ හැමෝම. ධර්මය කියන්නේ මාව නිවන ධර්මයයි. ධර්මය කියන්නේ මාව සනසන ධර්මයයි. ධර්මය මාව නිවන්නේ සනසන්නේ සාන්ත වචන වලින් නෙවෙයි සාන්ත අර්ථ වලින්. නේද? සාන්ත වචන වලින් නෙවෙයි සාන්ත අර්ථයෙන්. ඒකින්ද හැම දෙයක්ම තේරුම් අරගෙන මේ ඇත්තෝ මේ ජීවිතයට ධර්මය එකතු කරගන්න සූදානම් වෙන වෙලාවේ අපි විතරක් නෙවෙයි අනිත් අයටත් මේ ධර්මය ලබා දෙන්න ඕනේ කියලා දායකත්වය ලබා දීලා කටයුතු කළා. ධර්මයේ ඇහිලා කොයි තැනක හෝ ලෝකේ කොතනක හරි එක්කෙනෙක් හෝ දෙන්නෙක් හෝ තුන්දෙනෙක් හෝ යම් කිසි අදහසක් වෙනස් කරගෙන මමත් ධර්මානුකූල වෙන්න ඕනේ කියලා තීරණයක් අරගෙන එක පුංචි ක්‍රියාවක් හරි කරා නම් එයාගේ අපාගාමී ගමන වෙනස් වෙන්න පුළුවන්. ඒකින්ද අන්න එහෙම පුංචි වෙනසක් හරි සිද්ධ වෙච්ච වාරයක් ගානේ මේ අත්තන්ට සිද්ධ වෙන වාරයක් ගානේ පින් අනුමෝදනා වෙනවා මේ දායකත්වයේ දැරීමෙන්. ඒකින්ද දායකත්වයේ ධර්මයෙන් බොහෝ පින් රැස් කරගත්ත මේ පින්වන්ත අය වෙනුවෙන් අපි ප්‍රාර්ථනා කරනවා අදිෂ්ඨාන කරනවා මේ උතුම් ධර්ම දානමය පුණ්‍ය කර්මයේ හේතුවෙන් තම තමන්ගේ චිත්තසංතානවල තියෙන සියලු කෙලෙස් ධර්ම නිවේවා. සියලු කෙලෙස් දුරුකොට උතුම් මහා මහා නිවනින් සැනසෙන්නට මේ අත්තන්ට අවශ්‍ය ශක්තිය ධෛර්ය වීරිය ලැබේවා කියලා ප්‍රාර්ථනා. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං චිරං රක්ඛන්තු දේශනං චිරං රක්ඛන්තු මං පරන්ති.